මම ඔබගෙන් එක ප්‍රශ්නයක් ඇහුවොත් මේ රටේ ආර්ථිකය මේ තරම් බංකොලොත් වීමට හේතුව මොකද්ද මොකද්ද හිතන්නේ එක හොරකම හොරකම නේද විඥානාධිපතිතුමා කිව්වා පහුගියදා ආණ්ඩුව ව්‍යාපෘති සඳහා ඒ කියන්නේ මේ ඔය ඒ කියන්නේ ව්‍යාපෘති ණය ප්‍රොජෙක්ට්ස් ලෝන් අරන් තිනකොට ට්‍රිලියන 8ක රුපියල් ට්‍රිලියන 8ක ව්‍යාපෘති ණය අරන් තිනවා කිව්වා දැන් ව්‍යාපෘති ණය ගත්තාම මොකද වෙන්න ඕන පාර හදන්න නම් පාර හදන්න ඕන ගොඩනැගිල්ලක් හදන්න නම් ගොඩනැගිල්ල හදන්න ඕන පාලමක් හදන්න නම් පාලම හදන්න ඕන ඊට පස්සේ මොකද කරන්න පුළුවන් ඒ ව්‍යාපෘති දැන් තියෙනවා විගණන දෙපාර්තමේන්තුවල ගිහිල්ලා ව්‍යාපෘති විගණනය කරා ව්‍යාපෘති විගණනය කරපුවාම කියනවා ත්‍රිලියන ත්‍රිලියන 8ක ව්‍යාපෘති ණය අරන් තිබ්බට ව්‍යාපෘති වල එකතුව ත්‍රිලියන 2යි ඒකනේ මොකද්ද ත්‍රිලියන 6ක් ත්‍රිලියනක් නේද කෝටි ලක්ෂයක් හොඳයි කෝටි ලක්ෂ 6ක් ලීසිනේ ඔයන්න උන කොහෙ තියෙන්නේ කියලා හරි හිතන්න කෝටි ලක්ෂ 6ක් කෝටියේ ඒව ලක්ෂ 6ක් අපිට එහෙම චිත්‍රයක් ඔළුවේ ඇඳෙන්නේ ඇඳෙන්නේ නැති වෙයි අපි කෝටියක් එකට දැකලත් නැහෙනේ කෝටි ලක්ෂයක් කෝටියේ ඒව ලක්ෂයක් ඒව 6 ගුණයක් හිතන්නකො හරි අපිට හිතා ගන්නවත් බැරි ගණන් ඒවා ඒකෙන් කියන මොකද ඔබ කිව් පරිදිම අපේ රටේ මේ බිඳ වැටීමට ප්‍රධානම හේතුවක් වංචාව දූෂණය නාස්තිය එහෙනම් රට හදන්නේ කොහොමද පළවෙනි ප්‍රශ්නේ ඒකට පළවෙනි වැඩේ තමයි අපි වංචාව නතර කරනවා දූෂණය නතර කරනවා නාස්තිය නතර කරනවා සහතිකයි සැකත් තියාගන්න ඒක රහන්න පුළුවන් ඔබ විශ්වාස කරන්නේ කොහොමද හරිනේ සාධාරණයි අවුරුදු 75 30 මේ වංචනිකන දඬුවම් දීම ගැන කොච්චර කාලයක් අපි අහනවද නන්දපිතර ඒකලයක මෙතුමාට මතකයි චන්ද්‍රිකා කුමාරතුන් 94ද කිව්වා මතකද 94ද කිව්වා මහා ජනයේගේ දීපල අවුරුදු 17ක් තිස්සේ UMP ආණ්ඩුව හොරකම් කරලා තිනවා එයා ආපු හැටි ගිහිල්ලා ගෝල්පේස් පිට්ටනියට අරන් ගිහලා හැම ගහනවා කිව්වා ලීසිනේ නෝණ කිව්වා හැම ගහනවා කිව්වා මතකද නේද උන්නේ උන්නේ 94 ඉඳන් දැන් අහනවනේ එතන කාටත් සාධාරණ ප්‍රශ්නයක් ඇති වෙනවා හැම කෙනාම වංචනිකන දඬුවම් දෙනවා කියලා ආවා හැබැයි දඬුවම් දුන්නේ නැහැ ඔබ විශ්වාස කරන්නේ කොහොමද සාධාරණ අපි විශ්වාස කරන්නේ කොහොමද එකක් පුද්ගලිකව ගත්තොත් මම දැන් පාර්ලිමේන්තුව අවුරුදු 23 මම අමාත්‍ය ධූරය දරුවා මාස 14 ඒ වෙලාවෙදී ලංකාවේ ලොකුම අමාත්‍යංශය කුසිකර්ම ඉඩම් වාරි මාර්ග පසු සම්පත් මගෙන් පස්සේකට ඇමතිවරු 9 දෙනෙක් හිටියා විශාලම අමාත්‍යංශය අපි මාස 14කින් පස්සේ අමාත්‍යංශ ගලියට ආවා ඒ කාලේ තිබ්බා ඉරුදුන කියලා පත්‍රයක් ඉරුදුන පත්‍රේ ප්‍රධානම ශීර්ෂ පාට ගියා ප්‍රධානම හෙඩ් කියන්නේ හෙඩ්ලයින් එක ගියා ජනතා විමුක්ති පෙරමුණේ ඇමතිවරු මුදිරාගේ අමාත්‍යංශ වංචා දූෂණ සිද්ධ වෙලාද හැතයිද හොයන්න චන්ද්‍රිකා කුමාරතුංග ජනාධිපති විමර්ශන ඒකකයට බාර දුන්නා කියලා මොකද කරේ විමර්ශනේ කට්ටිය රවුමක් ගහලා ඇවිල්ලා කිව්වා මුකුත් වෙලා නැහැ කියලා මතකද ඒ විතරක් අපි මේ අවුරුදු 23ට මන්ත්‍රීවකට හම් වෙන පොලිස් නිලධාරින් දෙන්නේ අපේ කිසි මන්ත්‍රීවරයෙක් අපේ ආරක්ෂක පොලිසිය අරගෙන නැහැ එහෙමයි අපි වරන්නේ ඇමතිවරයා හැටියට පොලිසියෙන් අටක් හම් වෙනවා බැකප් ප්‍රොප්තයක් හම් වෙනවා අවශ්‍ය නම් STF ගන්න පුළුවන් අපි අමාත්‍යංශ වැඩ කරා අපි කිසි ආරක්ෂක නිලධාරිය කරන්නේ නැහැ මහජනගේ සතයක් අපි වෙනුවෙන් වැය කරලා නැහැ අපිට වාහන පර්මිට් එකක් හම්බුණා මන්ත්‍රීවරු හැටියට සාමාන්‍ය වාහන පර්මිට් එකේ වටිනාකම ලක්ෂ 480ක් වටිනා වාහනයක් ගේන්න පුළුවන්කම තිබුණා ඒ පර්මිට් එක හරිද අන්නේ පර්මිට් එක සඳහාම තමයි Toyota එකේ V8 වාහනේ ලංකාවට එන්නේ ලක්ෂ 480 ඒ වෙලාවේ දැන් නම් ඊට වඩා වැඩි ඇති හැම මන්ත්‍රීවරයම ලක්ෂ 480ට පර්මිට් එකට වාහනේ ගත්තා අපි ගත්තේ ඒ වෙලාවේ හරිද අපි ගත්තේ Toyota double cab රත
අපි අවම වාහනේ තමයි පර්මිට් එකෙන් ගත්තේ. අපි නාස්ති නතර කරලා අධ්‍යක්ෂින් දීලා තියෙනවා. අපිට පළාත් සභාවේ එක වෙලාවකට මන්ත්‍රීවරු 82ක් හම්බුණා. 82කටම වාහන පර්මිට් හම්බුණා. මතකද? 82කටම වාහන පර්මිට් හම්බුණා. අපි වාහන පර්මිට් 4යි පාවිච්චි කරේ. ඉතුරු 78ම අපි වාහන පර්මිට් පාවිච්චි කරේ නෑ. ලංකාවේ වාහන පර්මිට් විකුණපු නැති ව්‍යාපාරයක් ඉන්නව නම් දේශපාලන පක්ෂයක් ඉන්නව නම් ඒ ජනතා විමුක්ති පෙරමුණ වර්තමාන ජාතික ජනබල විමුක්තිය. ඒ වෙලාවේ මට මතකයි අර පාර්ලිමේන්තු මන්ත්‍රීවරය හැටර මට වාහන පර්මිට් එක හම්බෙච්ච වෙලාවේ එක මන්ත්‍රීවරයෙක් ඇවිල්ලා මට කිව්වා ඕගොල්ලෝ ගන්නේ ඩබල් කැබ් රතනි මට පර්මිට් එක දෙන්න මං කැබ් එකක් දෙන්නම් කිව්වා. මට කිව්වා මං නම කියන්නේ නැහැ මට හොඳ නැති නිසා. හරි. මෙහෙමයි වෙන්නේ. අපි නාස්ති කරලානේ. අපි ගියේ 2005 ජුනි මාසේ තමයි අපි එළියට ආවේ. අර ඒ ආවෙත් නිකන් නෙවෙයි. චන්ද්‍රිකා කුමාරතුංග ලෑස්තිලා තිබුණා සුනාමි සාන මණ්ඩලය හරහා ඒකකයක් හදන සුනාමියෙන් හානි වෙච්ච බලපදේසුන්. ඒකකේ 5 දෙනෙක් ඉන්නෝ. 5 දෙනාගෙන් 3 දෙනෙක් LTT. බෞතරෙන් තීන්දු ගන්නෝ කියලා ආවා. ඒකට විදේශ බලය දුන්නා. ඒකට මූල්‍ය බලය දුන්නා. විදේශ ආයතනකින් ආධාර ගන්න පුළුවන්. මුදල් පාලනය කරන්න පුළුවන්. අන්න අපි ඒකට විරුද්ධව තමයි එළියට ආවේ. හරිද? ඉතින් අපි අමාත්‍ය දුර දාලා එළියට ආවා. හරි. එතකොට මම මේ කියන්න හදන්නේ අපිට අමාත්‍ය ධූරවලට වඩා රට ඉස්සරහට තියලා වැඩ කරපු දේශපාලන ව්‍යාපාරයක් අපි වෙන කිසි කෙනකට අමාත්‍ය ධූර දාලා ඉද එහෙම එහෙම ඉන්නේ නැහැ. මම ඔබට කියන්න. ඔය ඔය පාර්ලිමේන්තුවේ ප්‍රශ්න ඇතුලිච්ච නෝනා. එයාට මන්ත්‍රී ධූරය දුන්නේ සජිත් ප්‍රේමදාස. එයාට ඇමති ධූරය දුන්නේ රනිල් වික්‍රමසිංහ. මතකද යාළුවා? එයා අපේ පක්ෂේ නම් පහුවදා එළියේ අන්න එහෙම ව්‍යාපාරයක්. පහුවදා එළියේ. එයා විතරක් නෙමෙයි. එයාව අවුස්සන අර දෙකේ පන්ති ළමයි වගේ. නේද? අරට කේන්ති කින් තිනෝ. මේ අවුස්සනෝ අවුස්සනෝ අවුස්ස මොකද්ද මේ? දෙකේ පන්ති ළමයි වත් දැන් ඕක කරන්නේ. අපේ එක මන්ත්‍රීවරයෙක් පොල්ගම්පල කියලා. කෑගල්ල. ඒ මන්ත්‍රීවරයා ජපානයේ තරුණයෙක් අරන් ගියා. කවුරුත් දන්නේ නැහැ. පත්‍රයක ගියෙත් නැහැ, අහුරෙත් නැහැ, රෑ ගිහිල්ලා තරුණයා දාලා පහුදාවා. කවුරුවත් දන්නේ නැහැ. ගෙදර බිරිඳ දන්නෙත් නැහැ. පක්ෂයට තොරතුරු ආවා. පහුවදා මන්ත්‍රී ධුරෙන් අයින් කරා. එතකොට මේ මන්ත්‍රී ධුර අපි සම්දාන ලැබිස්සු හිටියේ. ඒක අයින් කරපුවම අපිට මේ මන්ත්‍රී ධුර ලැබෙන්නේ නැහැ. ඒක ලැබුණේ ලලිත් දිසානායකට මාව නැල්ලේ. මොකද අපි එක සම්දාන හිටපු වෙලාවේ. එහෙම අපි වැඩ කරලා තියෙනවා. අපිට මන්ත්‍රී ධුර, අමාත්‍ය ධුර ඒව මත දේශපාලන කරන ව්‍යාපාරයක් නොවන බව අපි සාතික කරලා තිබෙනවා.